කුරුණෑගල දිස්ත්‍රික්කයේ රිදීගම ප්‍රාදේශීය ලේකම් කොට්ඨාසයේ අඹකොටේ ග්‍රාම සේවා වසමෙහි පිහිටි ශ්‍රී සුදර්ශනාරාම විහාරස්ථානය වර්ෂ 1962 දී ආරම්භ කරන ලද්දක්. මෙහි නිර්මාතෘවරයන් වහන්සේ ලෙස සැලකෙන්නේ අපවත් වී වදාළ උඩරට අමරපුර මහා නිකායේ වයඹ පළාතේ ප්‍රධාන සංඝනායක ධුරය හෙබවූ මාරුද්දන විමලධම්ම නායක ස්වාමීන් වහන්සේ. වර්තමානයේ මේ විහාරස්ථානයේ විහාරාධිපතිත්වය හොබවන්නේ අමරපුර මහා නිකායේ ශාසන ජෝතික පාර්ශවයේ වැඋඩ විල්ලිහත්පත්තුවේ ප්‍රධාන සංඝනායක ත්‍රිපිටකාචාර්ය පූජ්‍ය කුළුගම්මන ධම්මානන්ද නාහිමියන් වහන්සේ. එමෙන්ම මෙම විහාරස්ථානයේ විහාරාධිකාරී වශයෙන් කටයුතු කරන්නේ පූජ්‍ය අම්පාරේ ලංකානන්ද ස්වාමීන් වහන්සේ. දායක පවුල් 160ක් පමණ ආගමික කටයුතු සිදු කරන ස්ථානයක් වන අඹකොටේ ශ්‍රී සුදර්ශනාරාම විහාරස්ථානය ප්‍රදේශයේ දුවා දරුවන් 150කට පමණ දහම් අධ්‍යාපනය ලබා දෙන ස්ථානයක් වශයෙන් සඳහන් කරන්නට පුළුවන්. විහාරස්ථානයේ පැවති පැරණි ආවාස ගොඩනැගිල්ල අබලන් තත්ත්වයට පත්වීම හේතුවෙන් මේ වන විට නව සංඝාවාස ගොඩනැගිල්ලක් ඉදි කරමින් පවතී. එහි බොහෝ වැඩ කටයුතු අවසන් කර ඇති නමුත් තවත් වැඩ කොටස් කිහිපයක් අවසන් කිරීමට අවශ්‍යව තිබේ. අටමහා කුසලයට අයත් මේ උතුම් සංඝාවාස පූජාව සඳහා දායක වීමට කැමැති ඔබටත් පින් සිතින් ආරාධනා කරමු.